ආයුබෝවන් ඔයාලා හැමෝටම අද මම ගෙනල්ලා තියෙන්නේ ඉන්දියන් හෑන්ඩ්ලූම් කලෙක්ෂන් එකක්. මේකේ ෆොටෝස් ඔක්කොම පේජ් එකට ඇඩ් කරලා තියෙන්නේ. මම වීඩියෝ එකකින් ඔයගොල්ලන්ට පෙන්වන්න හිතුවේ. එතකොට ඔයගොල්ලන්ට හෙඩ් පීස් එකයි ජැකට් එකයි සාරියේ මැද එන විදිහයි ඔක්කොම හොඳට බලා ගන්න පුළුවන් නිසා අපි මෙතන කලර්ස් ඩිසයින් 20ක් ස්ටොක් කරලා තියෙන්නේ. මේ 20න් ඔයාලට ඕන තරම් ක්වොන්ටිටි ගන්න තියෙනවා. මේ අපේ ලංකාවේ හෑන්ඩ්ලූම් වල 100% කොටන් නේ ලංකාවේ හෑන්ඩ්ලූම් එක. ඉන්දියන් හෑන්ඩ්ලූම් එක 100% කොටන් නෙවෙයි. නමුත් ඉන්දියන් හෑන්ඩ්ලූම් එකේ හොඳම ක්වොලිටි එකේ එකක් තමයි අපි ගෙනල්ලා තියෙන්නේ. ඔයාලට සාරිය දිග ඇරුවාමම පේනවා ඇති හොඳ රිච් ලුක් එකක් සාරි එකේ තියෙනවා. ඒ කියන්නේ අපේ වෙඩින් එකකට මොන හරි ෆන්ක්ෂන් එකකට හරි ඉන්ටර්විව් එකකට හරි එහෙම වුණත් ඔයගොල්ලන්ට අඳින්න පුළුවන් හොඳ පෙනුමට මේ සාරි ඔක්කොම තියෙනවා. ඇත්තටම රුපියල් 2900ක් වගේ ප්‍රයිස් එකකට ඔයාලට මේක ගොඩාක් වටිනවා කියලා මං හිතනවා. ඔයගොල්ලන්ට ලංකා හෑන්ඩ්ලූම් එකක් ගන්නවද ඉන්දියන් හෑන්ඩ්ලූම් එකක් ගන්නවද කියන එක ඔයාලා තීරණය කරන්න. ඒත් දෙකම අපි ළඟ තියෙනවා. ලංකා හෑන්ඩ්ලූම් එක ඔයගොල්ලන්ට රුපියල් 5000කට ගන්න පුළුවන්. ඉන්දියන් හෑන්ඩ්ලූම් එක ඔයගොල්ලන්ට 2900කට ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට මේ සාරි වලින් මොනවා හරි සාරියක් ඕන නම් අපේ WhatsApp number එකට 075 35 02 991 කියන නම්බර් එකට WhatsApp කරා නම් ඔයගොල්ලන්ට ගෙදරටම ඩිලිවර් කරගන්න පුළුවන්. කෑෂ් ඔන් ඩිලිවර් පහසුකමක් තියෙනවා. මේ සාරි එක බලන්න මේකේ මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් අර ටසල් එක හදන්න ස්පේස් එක මේ සාරි එකේ තියලා තියෙන්නේ. එතකොට අර ඔයගොල්ලන්ට මේ ඕන නම් ටසල් එක හදාගන්න පුළුවන්. මේ හැම සාරි එකකම ජැකට් එකත් ලස්සනට ඩිසයින් කරලා තියෙන්නේ. හෙඩ් පීස් එකත් ඔයගොල්ලන්ට පේනවා ඇති. අර ටිකක් හොඳ පෙනුමට මේ හැම සාරි එකක්ම තියෙනවා. ඔයගොල්ලන්ට ඕන සාරි එකක් තියෙනවා නම් ඉක්මනට ඕඩර් එකක් දාගන්න. මේකේ අපිට ග්‍රූප් ඕඩර්ස් වුණත් හදන්න පුළුවන්. ඒ කියන්නේ ග්‍රූප් ඕඩර්ස් රෙඩි කරලා දෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් ටයිම් පීරියඩ් එකක් තියලා ග්‍රූප් ඕඩර්ස් දාගන්න. මේකේ බලන්න වයිට් ගෝල්ඩ් සාමාන්‍ය වෙඩින් එකකට වගේ මේ කලර්ස් අඳිනවනේ. හොඳ ලස්සනට තියෙනවා. වයිට් ගෝල්ඩ් බේජ් කලර්ස් වලින් තමයි ඒ සාරි එක තියෙන්නේ. මේක රෙඩ් එක්ක බ්‍රවුන් ගෝල්ඩ් තමයි යන්නේ. මේක ගෝල්ඩ් සාරි එකක් වෙඩින් එකකට වගේ හරි ලස්සනයි. ඔයගොල්ලෝ බලලා ඕඩර් එක දාගන්න එහෙනම්. අපි ළඟ දැන් ඉඳන් ඉන්දියන් හෑන්ඩ්ලූම් එකත් ගන්න ස්ටොක් එකේ තියෙනවා. එහෙනම් අපි අලුත් කලෙක්ෂන් එකක් එක්ක ආයෙත් හම්බෙමු. මේ වගේ ඕන කට්ටිය ඉක්මනට WhatsApp එකට ඕඩර් එක දාගන්න. එහෙනම් සුබ දවසක් හැමෝටම.